ආයුබෝවන් ඔයාලට. ඔන්න අද මම ඔයාලට ගෙනාවේ Wafers biscuit පාවිච්චි කරලා හදන පුඩින් එකක්. biscuit layer දෙකක් එක්ක පුඩින් layer එකක් තියෙනවා. biscuit කුඩු තමයි අපි පාවිච්චි කරන්නේ. ඉතින් හරිම රසවත් වෙනස්ම විදිහේ පුඩින් එකක් වේවි. හරිම ඉක්මනට ලේසියෙන් හදන්න පුළුවන් පුඩින් එකක්. ඕන කරන දේවල් ටික ඔයාලට ගෙදරින්ම හොයාගන්න පුළුවන්. කෝන් පිටි තමයි මම අද පාවිච්චි කරන්නේ. ඒ වෙනුවට පාන් පිටි පාවිච්චි කරන්න පුළුවන්. පාන් පිටි ගන්නව නම් කෝන් පිටි තරම්ම ඝනකම එන්නේ නැහැ. ඒ වුණත් රසයට ඔයාලට හදා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු කොහොමද හදාන්නේ මොනවද අපිට ඕන කරන්නේ කියලා. ඕන කරන දේවල් වල ලිස්ට් එක පුරුදු විදියටම description box එකේ තියෙනවා. මෙතන මම අරගෙන තියෙනවා Wafers biscuit ග්‍රෑම් 150 200ක් විතර. මුලින්ම අපි ඒ ටික පොඩි පොඩි කෑලි වලට කඩලා හොඳට ග්‍රයින්ඩ් කරගනිමු. මම මෙතන අරගෙන තියෙන අඟල් 8 බේකින් ට්‍රේ එකක්. මම දැන් මුලින්ම කරන්නේ බිස්කට් ටිකෙන් භාගයක් දානවා. දැන් අපිට පුළුවන් මෙන්න මේ වගේ ලේයර් එකක් වගේ ලස්සනට හදා ගන්න. බිස්කට් ප්‍රමාණය වැඩි කරලා ලේයර් එකේ ඝනකම වැඩි කරන්නත් පුළුවන්. මේ තියෙන ඉතිරි බිස්කට් කුඩු ටික මේ ටික දැන් අපි පැත්තකින් තියාගෙන පුඩින් එක හදමු. මේ භාජනයට මම එකතු කරනවා සීනි මේස හැඳි 5ක් 6ක් විතර. ඔයාලගේ රස අනුව ඕන කරන සීනි ප්‍රමාණය අඩු වැඩි කර ගන්න පුළුවන්. ඊළඟට ඒකටම එකතු කරනවා කෝන් පිටි මේස හැඳි 7ක් 8ක් විතර. ලුණු පිංච් එකක්. කොකෝ පවුඩර් මේස හැඳි 2ක් 3ක්. මේ වෙලාවේදී මම කොකෝ පවුඩර් මේස හැඳි 2ක් එකතු කරනවා. රස අණුව පස්සේ අපිට තව මේස හැන්දක් එකතු කර ගන්න පුළුවන්. ඊළඟට ඔයාලා එකතු කරන්න ඕන කිරි මිලිලිටර් 750ක්, කෝප වලින් නම් 3ක්, පොල් කිරි, ෆ්‍රෙෂ් මිල්ක්, පිටි කිරි මේ ඕනම දෙයක් ඔයාලට එකතු කරන්න පුළුවන්. දැන් ඊළඟට මේ ටික හොඳට කවලම් කරන්න ඕන. ලිපේ තියන්න කලින් මේ ටික ඔක්කොම හොඳට කවලම් කරගන්න. හොඳටම මිශ්‍ර වුණාට පස්සේ අපිට පුළුවන් මධ්‍යම ගින්දරේ ලිපේ තියන්න. මම දැන් කලින් කිව්ව විදිහට කොකෝ පවුඩර් තව මේස හැන්දක් එකතු කරනවා. මේ රසට ඔයාලා කැමති නම් මේ ප්‍රමාණය විතරක් එකතු කරන්න. කොකෝ පවුඩර් රසට ගොඩක් කැමති නම් තව වැඩිපුර එකතු කරන්නත් පුළුවන්. දැන් ලිප ඔන් කරලා එක දිගටම මෙන්න මේ වගේ කවලම් කරන්න. මේ මිශ්‍රණය හරිම ඉක්මනට උකු වෙන පටන් ගන්නවා. ඒ නිසා මෙන්න මේ වගේ දිගටම කවලම් කරන්න. මේ විදිහට උකු වෙන පටන් ගනිද්දී ඔයාලා දිගටම මේ වගේ හැඳි ගන්න. මෙන්න මේ වගේ හරිම ලස්සන පාටට උකු මිශ්‍රණයක් තමයි අපිට ලැබෙන්නේ. මේ වගේ බුබුලු වෙන මට්ටමට ආවට පස්සේ අපිට පුළුවන් ලිප ඔෆ් කර ගන්න. දැන් මේ පුඩින් එක ඉක්මනටම අපේ බිස්කට් ලේයර් එකට උඩින් දාන්න. දැන් අපිට පුළුවන් අර කලින් ඉතිරි කරගත්ත බිස්කට් කුඩු ටික උඩින් දාන්න. රස වැඩි කරගන්න මම කජු ටිකකුත් තිහිනවා. මෙන්න මේ වගේ ලස්සනට තද කරගන්න. ඔන්න දැන් අපේ පුඩින් එක ලෑස්ති. අපි දැන් මේක ෆ්‍රිජ් එකට දාමු. පැය දෙකක් විතර ෆ්‍රිජ් එකේ තියලා හොඳට සෙට් වුණාට පස්සේ එළියට ගන්න. මෙන්න මේ වගේ තමයි අපේ පුඩින් එක තියෙන්නේ. දැන් හොඳටම ඝන වෙලා හොඳටම සෙට් වෙලා තියෙනවා. මම දැන් මේ පුඩින් එක ලොකු කෑලි 9කට කපනවා. සාමාන්‍ය කෑලි 12කට විතර ඔයාලට කපා ගන්න පුළුවන්.
මේක පෙනුමෙන් පුඩින් එකක් කියලා කියන්නත් බෑ. හොඳටම ගන්නට තියෙනවා. කේක් එකක් වගේ තමයි තියෙන්නේ. ඉතින් හරිම රසයි. හරිම මෘදුවට තියෙන ගොඩාක් රසවත් පුඩින් එකක්. කැමති බිස්කට් වර්ගයක් ඔයාලට එකතු කරගන්න පුළුවන්. මීට කලින් මීට වඩා චුට්ටක් වෙනස් රෙසිපි එකක් චොක්ලට් බිස්කට් වලින් හදන විදිය මම දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ වීඩියෝත් බලන්න පුළුවන්. හරිම රසට හරිම ඉක්මනට පුංචි වෙලාවකදී හදන්න පුළුවන් රසම රස අතුරුපසක්. පුංචි දරුවෝ ඉන්නව නම් ගොඩාක් කැමති වේවි. අමුත් එක්ක ගෙදරට එන වෙලාවකදී උනත් හරිම ඉක්මනට හදලා සංග්‍රහ කරන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මේ වීඩියෝ එක ගැන ඔයාලට ගැටළු යෝජනා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. අපි ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. ස්තුතියි.